අයිබෝවන් ඔයා මේ එකතු වෙලා ඉන්නේ හරිඳු ටෙක් ෂෝ YouTube channel එකත් එක්ක. අද මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ WhatsApp එකේ ගොඩක්ම වැදගත් notification setting එකක් ගැන. ඒ තමා ඔයාට WhatsApp එකේ ගොඩක් යාළුවෝ ඇති. ඒ වගේම ඒ අය අතරින් ඔයාගේ boyfriend girlfriend මෙන්න මේ අයත් ඇති. ඉතින් මේ කට්ටියම ඔයාට message කරද්දි එන notification tone එක ඔක්කොම එකක්. ඉතින් ඔයාගේ girlfriend දෙව්වේ boyfriend දෙව්වේ කියලා අපිට හරියටම notification එක හොයාගන්න බෑ. ඉතින් අපිට මේ අද වීඩියෝ එකෙන් කතා කරන්න විදිහට පුළුවන් කස්ටමර් නොටිෆිකේෂන් එකක් හදාගන්න. ඒ කියන්නේ ඔයාගේ බොයිෆ්‍රෙන්ඩ් එහෙම නැත්නම් ගර්ල්ෆ්‍රෙන්ඩ් ඔයාට ඔයාට මැසේජ් එකක් ආපු ගමන්ම එයාට එන නොටිෆිකේෂන් එක ගොඩක් වෙනස් විදිහට එන්නේ. මෙන්න මේ විදිහට හදාගන්න පුළුවන්. එහෙනම් අද මේ වීඩියෝ එකෙන් බලමු කොහොමද මෙන්න මේ දේ හරියටම හදාගන්නේ කියලා. තවමත් ඔයා channel එකට අලුත් කෙනෙක් නම් channel එක හොඳයි කියලා හිතෙනවා නම් subscribe කරන්න, notification bell එක all කරගන්න අමතක කරන්නත් එපා. එහෙනම් වීඩියෝ එකට යන්න. ඔයාලා මේ දේ කරද්දී එකටම ඔයාගේ ෆෝන් එකේ තියෙන WhatsApp app එක open කරගන්න. ඉතින් WhatsApp open කරගත්තට පස්සේ ඔයාට ඔයාගේ custom notification එක හදාගන්න ඕනේ chat එක open කරගන්න. ඒ කියන්නේ ඔයාගේ girlfriend ගේ එහෙම නැත්නම් boyfriend ගේ chat එක මේ විදිහට open කරගන්න ඕනේ. හරි. මේ විදිහට chat එක open කරගත්තට පස්සේ ඔයාට පුළුවන් මෙන්න මේකේ account info වලට යන්න. ඉතින් ඔයාලට මෙන්න මේ විදිහට chat එකේ මෙන්න මෙතන නම උඩ touch කරාට පස්සේ account info වලට යනවා. එතෙන්ට ගියාට පස්සේ ඔයාට මෙතින්දි බලා ගන්න පුළුවන් custom notification කියලා මෙන්න මේ විදිහේ දෙවණියට එකක් තියෙනවා. ඉතින් මෙන්න මෙතන ඔයා touch කරගන්න ඕනේ. එතන touch කරගත්තට පස්සේ ඔයාට ඇවිල්ලා ඇත්තේ මෙන්න මේ වගේ interface එකක්. ඉතින් මෙතන use custom notification කියලා එකක් තියෙනවා. උඩින්ම බලා ගන්න පුළුවන් ඔයාට ඒක. එතන ඉස්සරහින් කොටුවක් තියෙනවා. මෙන්න මේ කොටුව උඩ ඔයා touch කරගන්න ඕනේ. හරි. ඔයා එතන touch කරගත්තට පස්සේ ඔයාට මෙන්න මේ යටින් තිබ්බ ඒවා enable වෙනවා බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලා මෙන්න මෙතන notification tone කියන තැනට ඔයාගේ ෆෝන් එකේ තියෙන කැමති ඔයාගේ tone එකක් දෙන්න පුළුවන්. ඉතින් එතකොට ඒ tone එක ආවට පස්සේ ඔයාට අඳුර ගන්න පුළුවන් මේ message එක ආවේ මෙයාගෙන් කියන එක අඳුර ගන්න පුළුවන්. ඉතින් ඔයාලා මෙන්න මෙතන notification tone කියන තැන touch කරගන්න. එතන touch කරගත්තට පස්සේ ඉතින් ඔයාට පුළුවන් මෙන්න මෙතන select from files කියන තැනට ගිහිල්ලා ඔයාගේ audio files වල තියෙන music එකක් දාගන්න. ඉතින් එහෙම නැත්නම් ඔයාට මෙන්න මේ WhatsApp එකෙන්ම දීලා තියෙන tone වලට මෙතෙන්දි පාවිච්චි කරන්න හැකියාවක් තියෙනවා. ඉතින් මෙන්න මේ විදිහට tone වලට බලා ගන්න පුළුවන්. ඉතින් මම මේ විදිහට එකක් දා ගන්නවා. ඉතින් ඊට පස්සේ ඔයාලා මෙන්න මෙතනින් back වෙන්න. back වුණාට පස්සේ ඔයාට මෙතනදී බලා ගන්න පුළුවන් ඔයාගේ phone එක vibrate වෙන්නත් හදන්න පුළුවන් කියලා. ඒ කියන්නේ notification එක ආවට පස්සේ vibrate වෙන්න phone එක හදන්න පුළුවන් කියලා. ඉතින් ඔයාලා මෙන්න මෙතන vibrate වෙන්න හදන්න අවශ්‍ය නම් ඔයාලට මෙතන vibrate කියන තැන touch කරගන්න පුළුවන්. එතන touch කරගත්තට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ option ගොඩක් බලා ගන්න පුළුවන්. off, default, ඒ වගේම short, long කියලා මෙන්න මේ විදිහ හතරක් බලා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මෙතන off කියන එකෙන් වෙන්නේ ඒක වැඩ කරන්නේ නැහැ කියන එක. ඊට පස්සේ short කියලා එකක් තියෙනවා. ඒකෙන් වෙන්නේ එකපාරක් විතරක් vibrate වෙනවා. ඉතින් මෙන්න මෙතන long කියලා එකක් තියෙනවා. මෙන්න මෙතනින් අපිට කිහිප පාරක්ම vibrate වෙන්න හදා ගන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ මෙන්න මෙතන pop up notification කියන තැන ඔයාට බලා ගන්න පුළුවන්. ඉතින් මේ pop up notification වලින් වෙන්නේ ඔයාට කවුරු හරි message එකක් එව්වට පස්සේ ඔයා මොකක් හරි වැඩක් කර හිටියත් ඒ message එක අපේ screen එකේ automaticallyම පෙන්නනවා. නොලින් වෙන්නේ. ඉතින් ඔයාට ඒක enable කරගන්න පුළුවන් මෙන්න මේ විදිහට ඒක උඩ touch කරලා මෙන්න මෙතන on කියන එකට දැම්මට පස්සේ tick එක ඔයාට බලා ගන්න පුළුවන් ඒක on වුණා. ඉතින් මේ විදිහට තමයි setting තියෙන්නේ. ඉතින් ඔයාට මෙන්න මේ setting හැදුවේ message ආවට පස්සේ විතරයි. ඉතින් ඔයාට call එකක් වගේ ආවොත් WhatsApp එකෙන් ඔයාට ඒකත් අඳුර ගන්න පුළුවන් මෙන්න මෙතන ringing tone කියන තැනට ගිහිල්ලා ඔයාට අවශ්‍ය call ringing tone එකක් දාලා ඊට පස්සේ vibrate වෙන්න අවශ්‍ය නම් ඒකත් දාලා ඔයාට මෙන්න මේ විදිහට setup කරගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට තමයි ඔයාගේ ඔයාට අදාළ contact වලට custom notification එකක් හදාගන්නේ. ඉතින් ඔයාට මේක හැම එකනම වගේ හදාගන්න පුළුවන්. ඔයාට ගොඩක් වැදගත් contact වලට මෙන්න මේ notification custom notification එක හදාගත්තොත් ඔයාගේ වැඩවලට ගොඩක් ලේසි වෙයි. ඒ වගේම ඔයාට ඉක්මනට යාට reply එක යවන්න පුළුවන් වෙයි. ඉතින් මම හිතනවා WhatsApp පාවිච්චි කරන අයට මෙන්න මේ custom notification ගැන පොඩි හරි idea එකක් එන්න ඇති කියලා. ඉතින් අද වීඩියෝ එකෙන් කතා කරපු දේ ඔයාට වැදගත් වුණා කියලා හිතෙනවා නම් වීඩියෝ එක like කරන්න, ඔයාගේ අදහස පහලින් comment කරන්න අමතක කරන්නත් එපා. තවත් යාළුවෝ අතරේ මේ වීඩියෝ එක share කරගන්න. තවමත් ඔයා මගේ channel එකට අලුත් කෙනෙක් නම් channel එක හොඳයි කියලා හිතෙනවා නම් තියෙන රතු පාට subscribe button එක ඔබලා channel එක subscribe කරන්න. එතනින් එහා පැත්තේ notification bell එකක් එයි. ඒකත් ඕල් කරගත්තොත් මේ වගේ වීඩියෝ ඉදිරියටත් දාපු ගමන් ඔයා ළඟටම notification පණිවිඩයක් ගෙන්න ගන්න පුළුවන්. වීඩියෝත් එක හිටපු හැමෝටම ගොඩක් ස්තුතියි. සුබ දවසක් හැමෝටම.